ආයිබෝවන් සුබ දවසක් ඔයාලට. ජයමාලි ක්‍රියේෂන්ස් මගේ YouTube channel එකට ඔබව සාදරයෙන් පිළිගන්නවා. අද මම ඔයාලට කියලා දෙන්නේ ක්‍රිස්ටල් පබුළු වලින් ලස්සන පුංචි වාස් එකක් සාදා ගන්න ආකාරය. මේ වාස් එකට ඇපල් වාස් කියලාත් කියනවා. මේක හදාගන්න ඔයාලා කැමති වර්ණ දෙකකින් නම්බර 8 සහ නම්බර 10 ක්‍රිස්ටල් පබුළු අවශ්‍ය වෙනවා. ඒ වගේම මිලිමීටර් 0.5 බිංදුව හරි මිලිමීටර් 0.5 තංගුස්යාර 6 පමණ අවශ්‍ය වෙනවා. මම මේ වාස් එක ඔයාලට ඉදිරිපත් කරන්නේ කොටස් දෙකකින්. දැන් අපි බලමු මේක සාදාගන්නේ කොහොමද කියලා. ඊට කලින් ඔයාලට මතක් කරන්න පුංචි දෙයක් තියෙනවා. ඔයා මගේ channel එකට අලුත් නම් දැම්ම පල්ලෙහා තියෙන රතු පාට subscribe button එක press කරලා ඒකට එහා පැත්තෙන් තියෙන bell එක press කර notification on කරගන්න. එතකොට ඔයාලට පුළුවන් මගේ channel එක සමග එකතු වෙන්න. ඉස්සෙල්ලාම ඔයාලා පබුළු 5ක් දාගෙන පහේ රවුමක් හදාගන්න. නම්බර 10 පබුළු වලින් තමයි පටන් ගන්නෙ. පහේ රවුම කලින් කියලා දීලා තියෙන පරිදිම ක්‍රොස් කරගන්න. මේ තියෙන්නේ ඔයාලා පබුළු 5න් හදාගත්තු පහේ රවුම. ඊළඟට මේ හැම එකටම ඒ කියන්නේ පබුළු 5ටම ආයේ පහේ රවුම් 5ක් හදා ගන්න ඕනේ. එතකොට මේක ඉස්සෙල්ලාම තියෙන එක පබුළුවයි. එතකොට අපි පබුළු 4ක් දාන්න ඕනේ ඒකට. මේ විදිහට නැවතේ තංගුස් එක දාලා එක පබුළුවකට අනිත් තංගුස් නූල සමග ක්‍රොස් කරගන්න. දැන් අපි මේ උඩට තියෙන තංගුස් නූල නෙමේ පාතට තියෙන තංගුස් නූල මේ එක පබුළුවක් ඇතුලෙන් දාගන්න ඕනේ. දාපුවම අපිට දැන් පබුළු දෙකක් තියෙනවා තංගුස් නූලේ රැඳිලා. අපි ඒකට පහේ රවුම හැදෙන්න තව පබුළු 3ක් දාගන්නවා මේ උඩ තියෙන නූලට. එතනත් අනිත් නූලත් සමග ක්‍රොස් කරගන්න. දැන් මේ විදිහට මේ පබුළුව මේ පාත තියෙන තංගුස් එකෙන් එක පබුළුව බැගින් අල්ලමින් අපි මෙතනින් පහේ රවුම් දාගන්න ඕනේ. දැන් අපි දමාගෙන යන පහේ රවුම් වලින් අන්තිම රවුම තමයි දැන් මේ දාගන්නේ අන්තිම පබුළුවට. එතකොට අපි මෙතන තියෙන මේ පබුළුවත් පල්ලෙහාට තියෙන තංගුස් එකෙන් පබුළු දෙකක් තුලින් යවන්න ඕනේ තංගුස් එක මෙහෙම. එතකොට පබුළු 3ක් රැඳිලා තියෙනවා තංගුස් එකේ. එතකොට අන්තිම රවුමත් පහේ රවුමක් වෙන්න ඕනේනේ. එතකොට අපි දාන්නේ පබුළු 2යි පහේ රවුමට. දෙකක් දාලා මෙහෙම ක්‍රොස් කරගන්න. එතකොට මෙහෙම තමයි ඔයාලට පේන්නේ. ඊට පස්සේ අපි පබුළු දෙක බැගින් මේ පහත තංගුස් එකෙන් පහත තංගුස් නූලෙන් පබුළු දෙක බැගින් අල්ලලා අපි ආයෙ දාගන්නවා 7 රවුම්. එතකොට දැන් මෙතන එක පබුළුවයි පාතට තියෙන තංගුස් නූලෙන් තව පබුළුවක් අල්ලනවා. දැන් 7 රවුමක් හදන්න එතන දැන් තංගුස් නූලේ පබුළු දෙකක් රැඳිලා තියෙනවා. එතකොට 7 රවුමට පබුළු 5ක් දානවා. දාලා අනිත් නූලත් සමග ක්‍රොස් කරගන්නවා. ආයේ පාතට තියෙන තංගුස් නූල පබුළු දෙකක් තුලින් දාගන්නවා. එතකොට පබුළු 3ක රැඳිලා තියෙනවා තංගුස් නූල. අපි දාන්න ඕනේ 7 රවුමට පබුළු 4යි.
දැන් මෙහෙම පබුලු දෙක බැගින් අල්ලලා අපි මේ වටේටම 7 රවුම් දාගන්න ඕනේ. දැන් අපි දාගෙන ආපු 7 රවුම් වලින් අන්තිම රවුම දාගන්නේ. එතකොට අපි මේ පල්ලෙහාට තියෙන තංගුස් නූල පබුලු 3කින් උඩට යවන්න ඕනේ. එක පබුලුව මේ දෙක මේ 3 වෙනි පබුලුව. එතකොට තංගුස් නූලේ රැඳිලා තියෙනවා පබුලු 4ක්. එතකොට අපිට 7 රවුමට තව පබුලු 3ක් දාන්න ඕනේ. ඒක ඔයාලා මේ තියෙන තංගුස් නූලෙන් ඕන පැත්තකට දාගත්තට කමක් නැහැ. පෙර පරිදිම මෙහෙම ක්‍රොස් කරගන්න අනිත් නූලත් සමග. දැන් එතකොට ඔයාලට හදාගත්තු එක මෙහෙම තමයි පේන්නේ හදාගත්තු කොටස. අපි දැන් මේ අඩිය කොටස ඇතුළට යවා ගන්න ඕනේ. ඒ කියන්නේ මේ 7 රවුම තියෙද්දි මේ කොටස අපි පොඩ්ඩක් ප්‍රෙස් කරගන්න ඕනේ ඇතුල් පැත්තට. බලන්න ඔයාලා මෙහෙම තමයි ප්‍රෙස් කරගන්න ඕනේ. මේ විදිහට හිටින්න තමයි ඔයාලා ප්‍රෙස් කරගන්න ඕනේ. ප්‍රෙස් කරගෙන හොඳට තද කරගන්න. දැන් ඊළඟට මේ පාතර තියෙන තංගුස් නූල මේ එක පබුලුවක් ඇතුලෙන් දමා ගන්නවා. ඊට පස්සේ අපි මෙතනින් දාගන්න ඕනේ පබුලු දෙකක් දැන් අල්ලලා තියෙද්දි පබුලු 6 රවුමයි ඊළඟට මේ එක පබුලුවක් අල්ලනවා ඊළඟ රවුම එතකොට දාගන්නේ පබුලු 5 රවුමක්. කියන්නේ මාරුවෙන් මාරුවට යන්නේ පබුලු දෙකක් අල්ලද්දි 6 රවුමක් එක පබුලුවක් අල්ලලා 5 රවුමක්. බලන්න දැන් මේ පබුලු දෙකක් ඇතුලේ රැඳිලා තියෙනවා තංගුස් නූල. අපි එතනට දාගන්නවා 6 රවුමක් වෙන්න. ඒතකොට පබුලු දෙකක් තියෙනවා. අපි පබුලු 4ක් දාගන්න ඕනේ 6 රවුම හදේගෙන. අනිත් නූලත් සමග ක්‍රොස් කරගන්න. ඊට පස්සේ අපි පාතර තියෙන තංගුස් නූල එක පබුලුවක් ඇතුලෙන් තමයි දාන්නේ. එතකොට අපි එතනට දාන්නේ ඊළඟට 5 රවුමක්. ඒ කියන්නේ පබුලු දෙකක තංගුස් නූල රැඳිලා තියෙනවා. 5ක් වෙන්න පබුලු 3ක් දානවා. දැන් මේ වගේ තමයි දාගන්නේ. ඒ කියන්නේ මෙතන පබුලු දෙකක් අල්ලනවා. ඒ කියන්නේ මේ විදිහට ඔයාලට හැදිලා පේනවා වියාගෙන යද්දි මේ විදිහට පබුලු 3ක් හැදිලා තියෙනවා. එතකොට පබුලු දෙකක් අල්ලලා 6 රවුමක් දානවා. ඊට පස්සේ මේ මුදුනේ තනි පබුලුවකට තමයි තංගුස් නූල ළඟට තියෙන්නේ. එතකොට අපි ඒ පබුලුව අල්ලලා 5 රවුමක් දානවා. ආයෙත් දැන් මෙහෙම පබුලු 3ක අවස්ථාවක් එනවා. එතකොට මේ පබුලු දෙකම අල්ලලා 6 රවුම ආයෙ තනි පබුලුව අල්ලලා 5 රවුම. ඒ විදිහට මේ වටේටම දාගන්න ඕනේ. දැන් අපි දාගෙන ආපු
පහේ රවුම හයේ රවුම මාරුවෙන් මාරුවට දැන් අන්තිමට එන්නේ අපිට පහේ රවුමක් දාන්න. එතකොට අපි මේ එක පබුලුව තුලින් තංගුස් නූල යවනවා. ආයේ මේ උඩට තියෙන පබුලුව තුලිනුත් තංගුස් නූල යවා ගන්න ඕනේ. එතකොට පහේ රවුම දාන්න මෙතන පබුලු 3ක් රැඳිලා තියෙනවා. තව 2යි දාන්න ඕනේ. එතකොට ඔයාලට පේන්නේ මේ විදිහට. ඊට පස්සේ ආයේ වටේට යන්න ඕනේ පබුලු 2 බැගින් අල්ලලා. ඒ කියන්නේ මෙහෙම 2යි, මෙහෙම 2යි. ඒ වගේ 2 බැගින් අල්ලලා 6 රවුම් දාගෙන යන්න ඕනේ. දැන් ඒතර මෙතන නූල එක පබුලුවක් තියෙන හින්දා අපි එක පබුලුවක් තුලින් තමයි තංගුස් නූල අරින්නේ. එතකොට අපිට මෙහෙම පබුලු 2ක් රැඳිලා තියෙනවා. එතකොට 6 රවුමට අපි තව පබුලු 4ක් දාගන්න ඕනේ. දැන් අනිත් නූලත් සමග ක්‍රොස් කර ගන්නවා. නැවත පාතට තියෙන තංගුස් නූල මේ පබුලු 2 තුලින් දමා ගන්නවා. එතකොට පබුලු 3ක් රැඳිලා තියෙනවා නූල අතර. එතකොට තව 6 රවුමට පබුලු 3ක් දාගන්න ඕනේ. මේ වගේ දැන් මේ පබුලු 2 බැගින් අල්ලමින් මේ තංගුස් නූලෙන් 6 රවුම් දාගන්න වටේටම. දැන් අපිට දාන්න තියෙන්නේ 2 අල්ලා 6 රවුම් දිගටම දාන් ආවා. දැන් අපි අන්තිම රවුම දාන්න ඕනේ. එතකොටත් අපි මේ පබුලු 2 තුලින්ම තංගුස් නූල දානවා. ඊට පස්සේ මේ උඩට තියෙන පබුලුව තුලිනුත් තංගුස් නූල දාගන්න ඕනේ. ඒ කියන්නේ එතකොට තංගුස් නූල පබුලු 4ක රැඳිලා තියෙනවා. එතකොට 6 රවුමට පබුලු තව 2ක් දාන්න ඕනේ. දාලා අනිත් නූලත් සමග ක්‍රොස් කර ගන්න. එතකොට මෙහෙම තමයි ඔයාලට පේන්නේ. ඊළඟ පෙළට අපි ආයේ පබුලු 2ක් අල්ලලා. එතකොට මේ එක පබුලුවක තංගුස් නූල රැඳිලා තියෙනවා. මේ පබුලුව තුලිනුත් තංගුස් නූල දාලා අපි ඒකට දානවා පහේ රවුමක්. එතකොට හැම දිස්සෙම පබුලු 2ක් එක්ක පහේ රවුමක් තියෙන්න ඕනේ. දැන් අපි මේ පබුලුව තුලින් දානවා තංගුස් නූල. එතකොට පබුලු 2ක රැඳිලා තියෙනවා. අපි එතනට දානවා පහේ රවුමක්. එතකොට පබුලු 2ක් තියෙනවා. අපිට පබුලු 3ක් තමයි දාන්න ඕනේ පහේ රවුමට. අපි අනිත් නූලත් සමග ක්‍රොස් කර ගන්නවා. නැවත අපි පාතර තියෙන තංගුස් නූල මේ පබුලු 2 තුලින් දානවා. එතකොට පබුලු 3ක රැඳිලා තියෙනවා. එතකොට අපි පහේ රවුමට පබුලු තව 2ක් දාගන්න ඕනේ.
මේ විදිහට ඔයාලා හැමතිස්සෙම පබුළු දෙකක් තුලින් තංගුස් නූල යවලා වටේටම පහේ රවුම් දමා ගන්න. දැන් අපි පබුළු දෙකක් අල්ලමින් පහේ රවුම් පෙලක්ම වටේම දාගත්තා. දැන් අන්තිම රවුම දාගන්නේ. එතකොට අපි මේ පබුළු දෙක ඇතුලෙන් දාගන්නවා තංගුස් නූල. මේ පබුළු තුලිනුත් දාගන්න ඕනේ තංගුස් නූල. එතකොට ඒ කියන්නේ පබුළු 3ක් ඇතුලෙන් දාගන්නවා අන්තිම රවුමට. දැන් පහේ රවුම හැදෙන්න නැවත මෙතනට එක පබුළුවක් දාන්න ඕනේ. එතකොට පබුළු 4ක් තියෙන නිසා අපි එක පබුළුවක් දානවා. දාලා අනිත් නූලත් සමග ක්‍රොස් කර ගන්නවා. එතකොට මෙහෙම තමයි ඔයාලට අපි ගොතාගත්තු කොටස පේන්නේ.